ඒක නෙමෙයි මේ. ඔයාට මීට කලින් කෙල්ලෝ කීයක් ඉඳලා තියෙනවද? මල කෙළියයි දැන් දීපන් උත්තර. මේ කෙල්ලෝ නේ. ඒක ඉතින් දැන් ඕනේ නෑනේ, ඒක මොකටද දැන්? නෑ නෑ නෑ, මට දැන් දැනගන්න ඕන. දැන් ඉතින් ඔය වැඩ නෑනේ. හරි එහෙනම් දැන් ඔයා කියන්න ඔයා හිටපු ගාන. මට එහෙම කවුරුද නෑ. ඔයා හිතාගෙන ඉන්නේ මං ඒ වගේ කෙල්ලෙක් කියලාද? මම ගෙදරින් එළියටවත් බැහැලා නෑ. පොඩි කාලේ ඉඳන්ම ගෙදරම විතරයි හිටියේ. කොහේ හරි යනවා නම් යන්නෙත් අම්මත් එක්කනේ. මං තනියම කොහෙවත් ගිහිල්ලවත් නෑ. අපේ අම්මා එහෙම මාව හදලා නෑ. ඔයා නම් මං සමන්ත. මේ කවුද මේ සමන්ත? මේ මගේ ගෑණි. මේකි මේ සැලුන් යනවා කියලා ඒකයි මං පොඩි එකව ගන්නත් ගියේ. අමුසේ බැඳලාද? මදයි අම්මත් එක්කම නේ එළියට ගියෙත් නේද? වසනවටම ලැබුණු එකෙක් මං අම්මගේ තාත්තගේ බාලම කොළු.